ආයිබෝවන් ඔයාලා සියලු දෙනාම SUK channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. අපි මේ දවස්වල කතා කරන්නේ ක්‍රියාපද 100ක් සම්බන්ධව. අද මේ කතා කරන්නේ ඒ පාඩමේ 7 වෙනි කොටස. ඉතින් මුල් කොටස් ඔයාලට තාමත් නරඹන්න බැරි වුණා නම් අනිවාර්යයෙන්ම මේ සියල්ල නරඹන්න හොඳින් ලියාගන්න. මේ channel එක මම ආරම්භ කරලා තියෙන්නේ ඉංග්‍රීසි භාෂාව තාමත් අල්ලගන්න බැරි වෙච්ච අයට උදව් කරන්න. ඒ නිසා දැන්වත් අපි පිළිවෙලට වැඩ කරමු. පෝ වක් කරනවා හලනවා. වක් කරනවට කියනවා පෝ. දියරයක් කියලා හිතන්නකෝ. යම් දියරයක් වතුර වෙන්න පුළුවන් වක් කරනවා. ඒ වගේම යම් ද්‍රව්‍යයක් බිමට හලනවා. හලනවට කියන්නේ පෝ කියලා. past tense එකේදී අපි මේක කියවන්නේ poured. poured වක් කළා හැලුවා. will pour වක් කරાવી වක් කරන්නම්. එහෙම නැත්නම් හලාවි හලන්නම්. need හොඳින් මතක තියාගන්න මේ වචනේ කේ අකුර ශබ්ද කරන්නේ නැහැ. need කියලායි කියන්නේ. අපි හිතමුකෝ පාම් පිටි ගුලියක් රොටියක් හදන්නට කලින් හොඳින් අනනවනේ. අන්න එවැනි අවස්ථාවක් හිතට ගන්න. need අනනවා. needed ඇනුවා. will need අනාවි අනන්නම්. chop පෙති ගහනවා. යම් දෙයක් පෙති ගහනවට කියනවා අපි කුඩා කැබලි වලට කපනවා chop. chopped double p අපි මෙතනින් ලියනවා chopped කියලා ලියද්දී. පෙති ගැහුවා. පෙති ගහાવી පෙති ගසන්නම්. will chop. ඒ වගේම වචනයක් තමයි slice කියලා කියන්නේ. පෙති කපනවා. උදාහරණයක් විදිහට ගත්තොත් පාම් පෙති කපනවා slice. sliced පෙති කැපුවා. ඉතින් කපාපු පාන් පෙති පාන් කියලා අපි කියන්නේ. පෙති වලට කපාපු පාන්. ඒකට කියනවා අපි ඉංග්‍රීසියෙන් sliced bread කියලා. sliced bread. will slice කපාවි කපන්නම්. stir stir කියන්නේ වේගයෙන් ගසනවා කලතනවා. පොඩි උදාහරණයක් කියන්නම්කෝ. අපි තේ එකක් හදද්දී සීනි දාලා අපි ඒක කලවම් කරන්නේ කොහොමද? වේගයෙන් ගසමින්. අන්න ඒ ක්‍රියාවට තමයි අපි කියන්නේ stir කියලා. stirred ගැසුවා කැලතුවා. මෙතනත් අපි double r ලියන්න ඕනේ අතීත කාලයේදී. will stir ගසාවි ගසන්නම්. fry බදිනවා. තෙල් දාලා යමක් බදිනවා fry. fried බැද්දා. එහෙම බැදපු බත් තමයි fried rice කියලා කියන්නේ. මේ වගේ වචන නිර්මාණය කරගන්නේ කොහොමද කියලා මම වෙනම දවසකදී අලුත්ම පාඩමකින් කියලා දෙනවා. will fry බදීවි බදින්නම්. try උත්සාහ කරනවා. tried උත්සාහ කළා. will try උත්සාහ කරાવી කරන්නම්. cry මේ ක්‍රියාපදය මම මීට කලිනුත් දුන්නා. try කියන්නේ අඬනවා. දැන් අද දවසේදී මම ඒකේ වෙනත් අර්ථයක් ගෙන දෙන්නම් ඕගොල්ලන්ට. කෑමොර දෙනවා. යටිගිරියෙන් කෑ ගහනවා. බෙරිහන් දෙනවා කියලා සිංහලෙන් කියන්නේ. අන්න ඒ සඳහා පාවිච්චි කරන්නේ cry. cried කෑමොර දුන්නා. යටිගිරියෙන් කෑ ගැහුවා. බෙරිහන් දුන්නා. වැනි අර්ථ මේකේ තියෙනවා. will cry කෑමොර දේවි එසේ කරන්නම්. fly මේ ක්‍රියාපදයක් මම හිතන්නේ මීට කලින් දීලා තියෙනවා. fly කියන්නේ ඉගිලෙනවා කියන අර්ථය සඳහා ප්‍රධාන වශයෙන් භාවිතා කරනවා. fly එකේ වෙනත් තේරුමක් තමයි අද ඔයාලට කියලා දෙන්නේ. සරුංගලයක් කියලා හිතන්නකෝ. අන්න ඒක අපි උඩ අරිනවට කියන්නේ fly. fly. නමුත් මෙහි අතීත කාලයේ flew කියලායි උච්චාරණය කරන්නේ. flew උඩ ඇරියා. will fly උඩ අරීවි අරින්නම්. shout කෑ ගහනවා. shouted කෑ ගැහුවා. will shout කෑ ගසාවි කෑ ගසන්නම්. හොඳයි. එහෙමනම් සුපුරුදු විදියටම මේ සියල්ල ලියාගෙන වර්තමාන අතීත සහ අනාගත කාලවලදී කොහොමද මේක වෙනස් වෙන්නේ? මේක හොඳට මතක තියාගෙන සූදානම් වෙලා ඉන්න 8 වෙනි කොටස නරඹන්න. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නෙවෙයි නම් නරඹන්නේ. subscribe කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් මම අලුතින් වීඩියෝවක් දාපු ගමන්ම ඔයාට ඒ ගැන notification එකකින් දැනගන්නට ලැබෙනවා. එහෙමනම් යලිත් ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. ආයුබෝවන්.